හායි, මම ඉමාෂා සඳමාලි. ඉතින් මගේ YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම හිතුවා මම JFT විභාගයෙන් 250න් ලකුණු 245ක් ගත්ත විදිහ JFT video series එකක් අරන් එන්න චුටි ෂෝට් වීඩියෝ. ඉතින් අද තමයි පළවෙනි වීඩියෝ එක. මම මුලින්ම කියන්න හිතුවා මම ග්‍රැමර් පාඩම් කරේ කොහොමද කියලා. මුලින්ම පෙන්නන්නම්. මේ තියෙන්නේ මගේ ග්‍රැමර් පොත. මම ග්‍රැමර් මේ විදිහට පොතේ ලියා ගත්තට පස්සේ ග්‍රැමර් ඉවර කරාට පස්සේ මම මුලින්ම කරේ ග්‍රැමර් ෂෝට් නෝට් එකක් හදාගත්ත විදිහ, හදාගත්තු එක. ඉතින් අපිට තියෙනවනේ ග්‍රැමර් පොයින්ට්ස්, හැම ග්‍රැමර් පොයින්ට් එකක්ම උදාහරණයකුත් එක්කම මේ වගේ චූටි කොළවල මම ලියාගත්තා. මුලින්ම මම කරේ ඒක. ඊට පස්සේ මම කරේ හැම ග්‍රැමර් පොයින්ට් එකකටම උදාහරණ 5 ගානේ කොළවල ලියපු එක. ඒ කියන්නේ දැන් මුලින්ම ග්‍රැමර් පොයින්ට් පටන් ගන්නෙ වා නිපාතයෙන්, වා නිපාතයේ ඉඳලා හැම එකකටම වා නිපාතය කියලා ලියලා ඒකට වාක්‍ය 5ක් කොළවල ලිව්වා. එතකොට හොඳට ඔළුවට යනවා. ඊට පස්සේ මම එක්සෑම් එක ලං වෙද්දී අන්තිම කාලේ පාඩම් කරේ. පාඩම් කරන්න දෙයක් ඇත්තෙම නැහැ. මෙහෙම වාක්‍ය ලිව්වහම මේ ගොඩක් හොඳට ඔළුවට යනවා. මම අන්තිම කාලේ කරේ මේ වාක්‍ය ටික ඉදින් බලපු එක විතරයි. හැම ග්‍රැමර් පොයින්ට් එකකටම මේ වගේ මම වාක්‍ය 5 ගානේ ලිව්වා. ඉතින් ඔයාලත් ග්‍රැමර් ටක් ගාලා අමතක වෙනවා නම් ග්‍රැමර් හොඳට මතක තියාගන්න ඕන නම් මේ ක්‍රමය අනුගමනය කරන්න. ග්‍රැමර් පොයින්ට් මේ විදිහට ලියා ගන්න. එතකොට ටක් ගාලා පොයින්ට් එක බැලුවහම මේ මතක් වෙනවා. ඊට පස්සේ ප්‍රැක්ටිස් වෙන්න ඕන නිසා හැම ග්‍රැමර් පොයින්ට් එකකටම මේ විදිහට වාක්‍ය 5 ගානේ, එහෙම නැත්නම් 10 ගානේ ඔයාලට කැමති ගානක් ලියන්න පුළුවන්. එහෙම කොළ පිරෙන්න ලිව්වහම ආසත් හිතෙනවා. ලස්සනට තියෙද්දි පාඩම් කරන්නත් හිතෙනවා. මේ ඉතින් ග්‍රැමර් ටික ගොඩ දාගන්න මේ විදිහට කරලා බලන්න. මේ ග්‍රැමර් ෂෝට් නෝට් එක ඕනි කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. මම PDF එකක් විදිහට හදලා දෙන්නම්. ඉතින් JFT කියන්නේ හොඳට පාඩම් කරොත් පළවෙනි පාරම ගොඩ දාගන්න පුළුවන් එක්සෑම් එකක්. හරිම ලේසි. JFT ඉරදරි පොත් තුන හරියට කරගත්තා නම් ග්‍රැමර් ටිකයි කංජි ටිකයි හරියට කරගත්තා නම් එකපාරම ලකුණු 250න් 250ම දාලා ගොඩ යන්න පුළුවන් එක්සෑම් එකක්. ඉතින් ඔයාලත් හොඳට පාඩම් කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් මම කංජි පාඩම් කරපු විදිහ අරගෙන එන්නම්. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බයි. Thank you හැමෝටම.